අයිබෝන් වල සියලු දෙනාටම මයික්ලොසෙට් channel එකට ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. අලුත්ම මොස්තරේ jumpsuit එකක් මහගන්න විදිය තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් තවමත් මගේ channel එකට subscribe වෙලා නැතිනම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඔයාලට subscribe වෙන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන පුංචි notification button එක, කියන්නේ bell button එකත් click කරන්න. එතකොට ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඉක්මනින්ම දැනගන්න පුළුවන්. ඉතින් අපි බලමු බොහොම පහසුවෙන් අඩු වියදමකින් අඩු රෙදි ප්‍රමාණයකින් කොහොමද මේ jumpsuit එක මහගන්නේ කියලා. අපි මේ jumpsuit එක මහන්නත් අපි මේකේ කලිසම කොටසට යොදාගන්නේ. අපි කලින් මගේ basic pant එක මහන්න අපි යන්ද block එකමයි. ඒ block එක පොඩ්ඩක් වෙනස් කරලා තමයි අපි මේකේ jumpsuit එකේ පහළ කලිසම කොටසට යොදාගන්නේ. ඉතින් අපි කලිසම කොටස කපන්න කලින් බලමු කොහොමද උඩ කොටස කොහොමද කපාගන්නේ කියලා. මේකේ උඩ කොටස ඇඳ ගන්න මම මේ වගේ කඩදාසි පටියක් තමයි පාවිච්චි කරන්නේ. මුලින්ම මම උරහිස රේඛාව ලකුණු කරගන්න හදන්නේ. උරහිස අඟල් 14ක් විදියට අපිට ඇවිල්ලා තියෙනවා. අපි ඒක දෙකට බෙදලා අඟල් 7ක් විදියට උරහිස ලකුණු කරනවා. ඊපස්සේ එතන ඉඳන් අඟල් 1/2ක් පහළට කරලා මේ විදියට උරහිස රේඛාව ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මෙතන ඉඳන් මේ මුල්ලේ ඉඳලා පල්ලෙහාට රැගල් උස ලකුණු කරනවා. රැගල් උස අපි හොයාගන්නේ පපුව වටමින්ම 4ට බෙදලා. පපුව වටමින්ම මගේ ඇවිල්ලා තියෙන අඟල් 36ක්. ඒක 4ට බෙදුවම අඟල් 9ක් වෙනවා. ඔයගොල්ලෝ ඔයාලගේ එන පපුව වටමින්ම 4ට බෙදලා එන උස තමයි රැගල් උස විදියට ලකුණු කරන්න. මම මෙතන අඟල් 9ක් විදියට රැගල් උස ලකුණු කරනවා. ඊපස්සේ මේ රේඛාව දිගේ රැගල් රේඛාව ලකුණු කරනවා. රැගල් රේඛාව හොයන්නේ පපුවට මින්ම 4ෙන් බෙදලා එන උත්තරේට අඟල් 1ක් අපි බුරුල සඳහා එකතු කරනවා. අඟල් භාගයක් මෙහුම් අස් සඳහා එකතු කරනවා. එතකොට අඟල් 10 මාරක්. අඟල් 10 මාරක් මම රැගල් රේඛාව විදියට ලකුණු කරනවා. ඊට පස්සේ අපි මෙන්න මේ උරහිස කොන රේඛාව ඉඳලා මෙහෙම කෙලින් පහළට රේඛාවක් ඇඳගෙන මෙතන අපි මැද ලක්ෂය හොයා ගන්නවා. මැද ඉඳලා අඟල් කාලක් වගේ ඇතුළට ලකුණු කරලා අපි මේක අත් නැතුව මහන නිසා, අත් නැති jumpsuit එකක් නිසා, sleeveless jumpsuit එකක්. ඒක නිසා තමයි අපි අඟල් කාලක් ඇතුළට ලකුණු කරන්නේ. නැතුව ගොඩක් ගැඹුරට කැපුණොත් අත කැපිලා වැඩි වෙනවා. ඒක නිසා අඟල් කාලක් වගේ ඇතුළට ලකුණු කරලා මේ වගේ අපි අත්කට රවුන්ඩ් කරලා මේ මැද ඉඳලා මේ අත්කට මේ විදියට රවුන්ඩ් කරලා ඇඳ ගන්න. ඔයගොල්ලන්ට කර්ව් රූලර්ස් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් මේ වගේ අතින් ඔයගොල්ලන්ට ලස්සනට හෙඩ කරලා ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මෙතන උරහිස මෙතන මුදුනේ ඉඳලා අඟල් 3ක් මේ පැත්තට ලකුණු කරනවා. එතන ඉඳලා අපි පහළට මේ උඩ කොටසේ සම්පූර්ණ උස ලකුණු කරනවා. උඩ කොටසේ සම්පූර්ණ උස අපි අරගෙන තියෙන්නේ. ඒ කියන්නේ උරහිස සිට ඉන දක්වා උස අපි මෙතන ඉන දක්වා තමයි අඳින්නේ. උරහිස සිට ඉන දක්වා උස අපි අරගෙන තියෙන්නේ අඟල් 19ක්. ඒකට අපි උඩට මෙහුම් වාසි අඟල් භාගයක් සහ පහළට මෙහුම් වාසි අඟල් භාගයක් එකතු කරලා අඟල් 20ක් විදිහට පහළට ලකුණු කරගන්නවා. මේ විදිහට අඟල් 20 රේඛාව ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ රේඛාව දිගේ ඉනමින්ම ලකුණු කරනවා. ඉන වටමින්ම අපිට ඇවිල්ලා තියෙන අඟල් 31ක්. එතකොට අපි ඉන වටමින්ම සකස් කරගන්නේ ඉන වට ඇවිල්ලා තියෙන මින්ම 4ෙන් බෙදලා අඟල් 1ක් බුරුලට සහ අඟල් භාගයක් මෙහුම් වාසි වලට එකතු කරලා තව අඟල් 1ක් අපි එකතු කරනවා ඩාට් එක සඳහා. එතකොට ඉන වටමින්ම මගේ ඇවිල්ලා තියෙන අඟල් 31යි. ඒක 4ට බෙදුවම අඟල් 7යි 4ෙන් 3යි. ඒකට අඟල් 1ක් එකතු කරනවා බුරුලට, අඟල් 1ක් එකතු කරනවා ඩාට් සඳහා, අඟල් භාගයක් එකතු කරනවා මෙහුම් වාසි සඳහා. මේ ඔක්කොම එකතු කරාට පස්සේ අපිට එනවා සම්පූර්ණ ඉන සකසාගත් මින්ම අඟල් 10යි 4ෙන් එකක් විදියට. අන්නේ අඟල් 10යි 4ෙන් එක මම මෙතන ලකුණු කරනවා. ඊට පස්සේ මෙතන කොන රේඛාව සහ අංශ රේඛාව මේ විදියට යා කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මෙතනින් අඟල් භාගයක් උඩට ලකුණු කරලා මේ වගේ මේක හැඩ කරලා ඇඳ ගන්න.
ඊට පස්සේ අපි මෙතන කර ලකුණු කරන්න යන්නේ. කර ගැඹුර අපි ගන්නේ කර වටමින්ම 4න් බෙදලා එන උත්තරේ. කර වටමින්ම අඟල් 15 4න් බෙදුවම 3යි 4න් 3ක් විදිහට උත්තරේ එනවා. තුනයි 4න් 3 මම මේ විදිහට ලකුණු කරනවා. ඊට පස්සේ කර පළල අපේන්නේ 3යි 4න් 1. 3යි 4න් අපි ගන්නේ කර ගැඹුර මිම්මෙන් අඟල් භාගයක් අඩු කරනවා. කර ගැඹුර මිම්ම 3යි 4න් 3 අඟල් භාගයක් අඩු කරාට පස්සේ අඟල් 3යි 4න් 1. 3යි 4න් අපි මේ විදිහට ලකුණු කරගන්නවා. ඊපස්සේ අපි මේ විදිහට කර ඇඳ ගන්නවා. මේක තමයි අපේ මූලික කර. ඕගොල්ලන්ට මේ කර ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඕන නම් මේ විදිහට පහත් කරලා V කරක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේක තව චුට්ටක් පළල් කරලා බෝට් නෙක් එකක් වගේ දාගන්න පුළුවන්. ඕගොල්ලන්ට කැමති විදිහට කර ඇඳ ගන්න පුළුවන්. මම මේක ඉදි කරන්නේ මෙතනින් පොඩ්ඩක් පහත් කරලා මම මෙතනින් තව අඟලක් විතර පහත් කරලා රවුම් කරක් ඇඳ ගන්නවා. ඔයගොල්ලෝ මේකට V කරක් වගේ ඇඳ ගන්නවා නම් අපිට කර ගැඹුර අවශ්‍ය දුර මෙතන ඉඳලා මාක් කරන්න පුළුවන්. V කරක් අඳිනවා නම් මම ඒකත් පෙන්නන්නම් කොහොමද ඇඳගන්නේ කියලා. මෙතන ඉඳලා මෙන්න මේ අඟල් 3 ලකුණු කරපු රේඛාවෙ ඉඳලා අපි කර ගැඹුර අවශ්‍ය උස ලකුණු කරගන්නවා. මම මෙතන අඟල් 6ක් විතර අරගෙන ලකුණු කරලා පෙන්නන්නම්. අඟල් 6ක් මේ විදිහට ලකුණු කරගෙන එතන ඉඳලා මෙන්න මේ කර පළල රේඛාව වෙනකම් මේ විදිහට අපි ඉරක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඕනනම් මේක මේ විදිහටම කපා ගන්නත් පුළුවන්. නැත්නම් මේක මේ විදිහට පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්නත් පුළුවන්. අපිට මේ කරවල් වලින් කැමති එකක් දාන්න පුළුවන්. මේක දැම්මොත් අපිට බෙල්ල ළඟටම එනවා. ඊට පස්සේ මේක තව චුට්ටක් පහළට වෙලා පොඩ්ඩක් දුරලා තියෙන්න. මේක තමයි අපි V shape කර. දැන් අපි කර ඇඳගෙන ඉවරයි. අපි ඩාට් එක ඇඳ ගන්න යන්නේ. අපි සාමාන්‍යයෙන් ඩාට් දෙක අතර පළල ගන්නේ අඟල් 4ක් විදියට. එතකොට අපි මේ පැත්තේ ඉඳලා මෙතන මෙන්න මේ පැත්තේ රේඛාවෙ ඉඳලා මැදට අඟල් 4ක් ලකුණු කරනවා. මේ වගේ අඟල් 4ක් ලකුණු කරලා මේ විදියට රේඛාවක් ඇඳ ගන්නවා. මේ රේඛාවේ උස අපි අඟල් 7මාරක් විතර ගන්නවා. කැමති නම් මේක අඟල් 8ක් ගන්නත් පුළුවන්. මම මෙතන අඟල් 7මාරක් ගන්නවා. ඊට පස්සේ අපි මේ දෙපැත්තට අඟල් භාගි මෙහෙම ලකුණු කරලා මේ විදියට ඩාට් එක ඇඳ ගන්න. දැන් අපි මේ ජම්ප්සූට් එකේ උඩ කොටස ඇඳගෙන ඉවරයි. අපිට මේක කපා ගන්න පුළුවන්. මේ විදියට අපි මේක කපා ගන්න. අපි මේකට මැහුම් වාසි එකතු කරලා තියෙන්නේ. ඒක නිසා රෙද්ද කපනකොටයි මැහුම් වාසි එකතු කරන්න අවශ්‍ය නැහැ. හැබැයි කලිසම අපි බේසික් පැන්ට් එක කපපු බ්ලොක් එකේ අපි මැහුම් වාසි තියලා නැහැ. ඒක නිසා ඒක කපනකොට මැහුම් වාසි තියනවා. මම මේකේ V neck එක දාන්න විදියට කපලා ඔයගලන්ට මහලා පෙන්නන්න. දැන් අපි කපාගත්ත ඉදිරිපස කොටසම පාවිච්චි කරලා කොහොමද පිටපස කොටස ඇඳගන්නේ කියලා මම ඔයගලන්ට පෙන්නන්නම්. අපි පිටපස කොටස අඳිනකොට හැමතිස්සෙම පළල මේ ඉදිරිපස කොටසට වැඩි අඟල් භාගයක් අඩුවෙන් තමයි අඳින්නේ. ඒක නිසා අපි මෙන්න මේ වගේ මේ ඉදිරිපස කොටස අඟල් භාගයක් මේ පැත්තෙන් එළියට කරනවා. ඒ කියන්නේ අඟල් භාගයක් අඩුවෙන් තමයි අපි පිටපස කොටස ඇඳගන්නේ. ඊට පස්සේ අපිට මේකේ තියෙන මේ ඉන රේඛාව මේ විදිහටම ඇඳ ගන්න පුළුවන්. අංශ රේඛාවත් ඒ විදිහටම රූල තියලා අපිට ඇඳ ගන්න පුළුවන්. උරහිස රේඛාවත් අපි ඒ විදිහටම ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට මේ අත්කට අඳිද්දී අපි මේ වගේ ඇතුළට කපන්නේ නැහැ පිටපස කොටස. එතකොට අපි මේ කලින් කෙලින් ඇඳගත්ත ඉර තියෙනවනේ අන්නේ කෙලින් මේ විදිහට උරහිස කොන දක්වා ඇඳලා අපිට මේක මෙහෙමම රවුන්ඩ් කරලා ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ උරහිස රේඛාව මෙතින් කෙලින්ම දික් කරෝතින් පිටුපස කර ගැඹුර දානකොට අපි මෙච්චර කර ගැඹුර දාන්නේ අපිට පුළුවන් මේකට අඟල් දෙකක් වගේ ගත්තොත් උපරිම ඇති
මෙතනින් අඟල් දෙකක් ලකුණු කරලා මේ විදිහට මම පිටුපස කර එඳ ගන්නවා. පිටුපස්සට මම සිපර් එකක් කලන නිසා මේක රෙද්ද කපා ගන්නකොට කොහොමද වෙනස් වෙන්න ඕනේ කියලා මම ඔයගොල්ලන්ට කපනකොට කියලා දෙන්නම්. දැන් අපි මේ විදිහට ඉදිරිපස පළු ඉවත් කරලා ඩාට් එක ඇඳ ගන්න යන්නේ. අපි ඩාට් එකටත් මේ වගේ පිටුපස්සේ ඩාට් එකටත් මේ වගේ මේ පැත්තෙන් ඉඳලා අඟල් 4ක් ලකුණු කර ගන්නවා. ඊපස්සේ අඟල් 4 අපි මේ විදිහට උඩට රේඛාවක් අඳිනවා. මේ රේඛාව අපි අඟල් 9ක් විදිහට ලකුණු කර ගන්නවා. අඟල් 9ක් උසට අපි අඳිනවා. ඊට පස්සේ ඒකෙත් ආය කලින් වගේ අඟල් භාගි ලකුණු කරලා මේ විදිහට ඩාට් එක ඇඳ ගන්න. දැන් අපිට මේකත් කපා ගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට ඉදිරිපස සහ පිටුපස කොටස් දෙකම කපාගෙන ඉවරයි. අපි බලමු අපේ බේසික් පෑන්ට් බ්ලොක් එකෙන් කොහොමද මේකේ කලිසම් කොටස හදාගන්නේ කියලා. මේ තියෙන්නේ අපේ පෑන්ට් බ්ලොක් එකේ ඉදිරිපස කොටස. ඔයගොල්ලන්ට මතක ඇති අපි කලින් ප්ලාසෝ පෑන්ට් එක මහන්න ගත්තෙත් මේකමයි. අපි මේ ජම්ප් සූට් එකේ පහළ කොටස හදාගන්නෙත් මේකෙන්මයි. මේකට අපි කරන්නේ පොඩි වෙනස්කමයි. ඒක තමයි එකක් මෙතන උඩින් අපි ඉදිරිපසට සහ පිටුපසට ඩාට් එකතු කරනවා. ඒ වගේම මේ කලිසමේ කකුලේ පළල තව පොඩ්ඩක් වැඩි කරනවා. මුලින්ම බලමු අපි මේ තියෙන ඉදිරිපස කලිසමේ ඉදිරිපස කොටස කොහොමද ඩාට් එක එකතු කරගන්නේ කියලා. අපි කලින් වගේම මෙන්න මේ ඉර දිගේ මේක දෙකට නවා ගන්නවා. මේ වගේ හරියටම ඉර දිගේ දෙකට නවා ගන්නවා. නවල අපි මේ නවාගත්ත තැනින් රේඛාවක් ඇඳ ගන්නවා. මේ විදිහට මේ රේඛාව අපි ඉන රේඛාව වෙනකන් දික් කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මේ ඉදිරිපස කොටසට හොඳට මතක තියාගන්න අපි ඩාට් එක දාන්නේ අඟල් කාලයි. මේ වගේ අඟල් කාලක් දෙපැත්තට ලකුණු කරලා ඊපස්සේ මේ ඩාට් එකේ දිග අපි ගන්නේ අඟල් 4යි. අඟල් 4ක් මෙතෙන්ට මාක් කරලා මෙතන ඉඳන් මෙතෙන්ට අඟල් 4යි. මේ විදිහට අපි ඩාට් එක ඇඳ ගන්නවා. මේ තියෙන කලිසමේ පිටුපස කොටස අපි මේකටත් ඩාට් එකක් එකතු කරනවා. මේකෙදි අපි කරන්නේ මේක අපි මේ කෙලින් නවා ගන්නෙ නැහැ. අපි ඒ වෙනුවට කරන්නේ මෙන්න මේ ලක්ෂ්‍ය හරහා නැවෙන විදියට සහ මේ කොටස් දෙක සමපාත වෙන විදියට. ඒ කියන්නේ මේ කොටස් දෙක එකිනෙක මෙහෙම එක ගානට එන විදියට සහ මේ හරහා නැවෙන විදියට අපි නවා ගන්නවා. මෙතනින් අපි නවලා මේ විදියට අල්ලගෙන මේක මෙහි කරලා මෙතන මුල්ලෙන් හරියටම තියාගෙන මේක මෙහි කරලා මේක හරියටම මෙහෙ නොවි සමපාත වෙන විදියට අපි මේක නවා ගන්නවා. මෙන්න මේ විදියට. ඊට පස්සේ අපි කරන්නේ ඒ නවාගත්ත ලක්ෂ්‍යයත් මේ විදියට ඉන රේඛාව වෙනකන් දික් කරගන්නවා. ඊට පස්සේ අපි කලිසමේ පිටිපස්සට අඟල් භාගික ඩාට් එකක් එකතු කරනවා. අපි කලිසමේ ඉදිරිපස්සට අඟල් කාලයි ඩාට් එක එකතු කරේ. කලිසමේ පිටිපස්සට අපි අඟල් භාගික ඩාට් එකක් මේ විදියට ලකුණු කරගෙන ඩාට් එකේ දිග විදියට අපි අඟල් 5ක් ලකුණු කරනවා. අඟල් 5ක් ලකුණු කරලා මේ වගේ අපි ඩාට් එක ඇඳ ගන්නවා. දැන් අපි බ්ලොක් ටික ඔක්කොම ඇඳගෙන ඉවරයි. අපි බලමු කොහොමද මේක රෙද්ද කපාගන්නේ කියලා. මම මේකට අරගෙන තියෙන්නේ අද මේ වගේ කොටන් print එකක් තියෙන කොටන් රෙද්දක්. මේකෙන් මම යාරෙක්මාරක් අරගෙන තියෙනවා. මේ රෙද්ද 60 පළලින් යාරෙක්මාරක් තමයි අරගෙන තියෙන්නේ. මේක ටිකක් තද පාට සහ ටිකක් ඝනකම නිසා ලයිනින් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ තුනී රෙද්දක් ගන්නවා නම් හරි ඔයගොල්ලන්ට ලයිනින් එකක් අවශ්‍යයි කියලා හිතනවා නම් හරි මේක ඇතුළට ලයිනින් එකක් දාගන්නත් පුළුවන්. අපි බලමු දැන් මේකෙන් කොහොමද අපේ කොටස් ටික කපාගන්නේ කියලා. අපි මුලින්ම බ්ලවුස් එකේ පිටිපස්ස කොටස කපා ගන්න තමයි යන්නේ. ඒකට මම මේ වගේ රෙද්ද දාවාටිය මේ පැත්තට හිටින විදියට රෙද්ද දෙකට නවලා මේ වගේ එලාගෙන තියෙන්නේ. මේ දාවාටි දෙක හරියට මේක උඩ එක තියෙන විදියට. ඊපස්සේ අපි මේකට පිටිපස්සෙන් සිපර් එකක් අල්ලන නිසා පිටිපස්සෙන් ඕපන් එකක් තියන්න ඕනේ. ඒකට අපි මේ වගේ මුලින්ම කොනේ ඉඳලා අඟලක් පළලට මේ වගේ රේඛාවක් ඇඳ ගන්නවා.
ඊට පස්සේ අපි මෙන්න මේ ඇඳගත් රේඛාව දිගේ මේ විදියට කපාගත්ත කොටස බ්ලොක් එක තියලා වටේට කපා ගන්නවා. දැන් මේ තියෙන්නේ අපි කපාගත්ත පිටුපස්ස කොටස අපි මේකේ ඩාට් එක ලකුණු කරගන්න ඕනේ. ඒකට අපි කරන්නේ මෙන්න මේ වගේ ඩාට් එකේ මේ සලකුණු තුන මේ විදිහට පොඩ්ඩක් අතුරකින් කපාගෙන ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මේ මුල්ල සලකුණ මෙතන ඇතුලේ ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි එතන ඉඳලා මේ වගේ පහළට අර ලකුණු කරගත්ත සලකුණු තුන උඩට ඩාට් එක ඇඳ ගන්නවා. මේ ටේලරින් චෝක් එකේ පාටත් රෙද්ද පාටටම හුරු නිසා ඔයගලන්ට මෙතන පේනවා පැහැදිලි මදි ඇති. හැබැයි මම හිතන්නේ ඔයගලන්ට කරන ක්‍රමේ තේරුණා. ඒක නිසා මේ විදිහටම අපිට රෙද්දේ අනිත් පැත්තට මෙතනින් පින් එකක් ගහගෙන රෙද්දේ අනිත් පැත්තට මේක පිටපත් කරගන්න පුළුවන්. දැන් අපි මේ ඉතුරු කොටසෙන් ඉදිරිපස කොටස කපා ගන්න යන්නේ. මේ විදිහට අපි බ්ලොක් එක තියලා කපා. ඊට පස්සේ අපි මේකේ කලිසම කපා ගන්න යන්නේ. කලිසමේ ඉදිරිපස කොටස අපි මේ විදිහට රෙද්ද දෙකට නවලා මේ විදිහට ඉදිරිපස කොටස මෙහෙම අපි තියා ගන්නවා. අපි අර කලින් ප්ලාසෝ පැන්ට් එක මහද්දි වගේ මැද්දෙන් ඉරක් ඇඳ ගන්න අවශ්‍ය නැහැ. මේක කොටන් රෙද්දක් නිසා ඔයගලන්ට මේක මට මේ විදිහට කෙලින්ම හැමෙන්නට තියා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ සිල්ක් වගේ රෙද්දක් ගන්නවා නම් මැද්දෙන් ඉරක් ඇඳලා හරියට මිර දිගේ දෙපැත්තට තියෙන විදිහට මේක තියා ගන්න ඕන. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් මෙහෙම පින්සලින් රඳව ගන්නවා. මේක පොඩ්ඩක් එහෙම යන්න පුළුවන් නිසා. දැන් අපි මේකේ කකුලේ පළල වෙනස් කරගන්න තමයි යන්නේ. ඒකට අපි මුලින්ම කරන්නේ මෙන්න මේ වාටිය රේඛාව මේ විදිහට දෙපැත්තට දික් කරගන්නවා. අපි මේක අඟලකින් තමයි වැඩි කරන්න යන්නේ. එතකොට අපි මෙතන ඉඳලා මේ පැත්තට තියෙන දුරට වැඩිය අඟලක් වැඩිපුර මේ පැත්තට ලකුණු කරගන්නවා. දැනට අඟල් 4යි තියෙන්නේ. මම අඟල් 5ක් විදියට ලකුණු කරගන්නවා. දෙපැත්තෙම අඟල් 5 විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ රේඛාවත් මේ විදිහට දෙපැත්තට දික් කරලා මෙතනිනුත් අඟලක් ලකුණු කරනවා. මෙතනිනුත් අඟල් 5 විදියටයි මෙතනිනුත් අඟල් 5 විදියට. ඊට පස්සේ මේ රේඛා දෙක අපි මේ විදියට දික් කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ කොනට මෙන්න මේ රේඛාව මේ විදියට යා කරනවා. මේ රේඛාව අපිට යා කරලා ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ හැඩයට පොඩ්ඩක් මේක හැඩ කරලා ඇඳ ගන්න මේ වගේ. මේ වගේ අපි මේක පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්න. අපිට මේ රේඛාව මෙහෙට ටිකක් දික් කරලා අපිට හැඩේ හරියට ඇඳලාද කියලා බලා ගන්න පුළුවන්. මේ රේඛාව මෙහෙම දික් කරලා එතන ඉඳලා මේ විදිහට පොඩි හැඩයක් ඇඳ ගන්න. ඊටු ටික අපිට මේ විදිහටම කපා ගන්න පුළුවන්. දැන් අපි ඉදිරිපස් කොටස කපාගෙන ඉවරයි. මේකෙත් අපි අර කලින් විදියටම ඩාට්ස් දෙක ලකුණු කරගන්නවා.
දැන් අපි කලිසමේ පිටුපස පළුව කපන්න යන්නේ. මේකත් අපි මේ විදියට පිටුපස කොටස මේ වගේ රෙද්ද දෙකට නවාගෙන පිටුපස කොටස මෙහෙම තියලා අපි කෙලින් මේ වගේ කෙලින් තියලා මේක පින්ස් ගහ ගන්නවා. මේකත් අපි කලින් වගේම වාටිය පැත්තෙන් අගල බැගින් දික් කරන්න යන්නේ. මේ වගේ වාටිය රේඛාව අපි මෙහෙම දික් කර ගන්නවා. ඊට පස්සේ අපේ මෙතන දැනට තියෙන අඟල් 5යි මම මේක අඟල් 6ක් විදියට ලකුණු කර ගන්නවා දෙපැත්තටම. මෙතන රේඛාවෙත් මම දෙපැත්තටම අඟල් 6 විදියට ලකුණු කර ගන්නවා. ඊට පස්සේ කලින් වගේම මේ ලක්ෂ දෙක යා කරනවා. ඊට පස්සේ මේ ලක්ෂයේ මේ කොනට යා කරනවා. ඊට පස්සේ මේකත් අපි පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්නවා කලින් වගේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකත් අර විදිහට මැහුම් වාසි තියලා කපා ගන්න. යට අපිට මැහුම් වාසි අවශ්‍ය නැහැ. වටේට අපි පොඩි මැහුම් වාසියක් අඟල් භාගයක වගේ මැහුම් වාසියක් තියලා කපා ගන්න. මේක අපි පිටිපස්සේ මෙතන කරුව කපද්දි මතක තියාගන්න අපි සිපර් එක පොඩ්ඩක් මෙතන පහළට එන නිසා මෙතනින් පොඩ්ඩක් වැඩිපුර ඉඩක් තියන්න ඕනේ. ඒක නිසා අපි මේක මේ විදියට මිම්ම රෙද්ද ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන අඟලක වගේ මැහුම් වාසියක් තියලා මේක කපා ගන්නවා. මේකෙත් අපි ඉස්සරහ ලකුණු කරා වගේ ඩාට් එක ලකුණු කරගන්නවා. දැන් අපි මේ ඉතුරු රෙදි කොටස් වලින් ඉදිරිපස කරට අත් දෙකට සහ පිටුපස කරට ෆේසින් කොටස් කපා ගන්න යන්නේ. ඒ කියන්නේ අපි මේ කර නිමා කරගන්න ඇතුළට අල්ලන කොටස් කපා ගන්න තමයි යන්නේ. මේ විදිහට අපි රෙදි කොටසක් දෙකට නවාගෙන අපි මේ කර කපන්න යන්නේ. මේ වගේ අපි කපාගත්ත බ්ලොක් එක මේ වගේ තියෙනවා. කියලා අපි මේ වගේ මේ බ්ලොක් එක ගානටම මෙහෙම කපා ගන්නවා. ඊපස්සේ අපි මේක පළලා අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ වගේ කපා ගන්නවා. මේක තමයි අපේ ඉදිරිපස කරට අවශ්‍ය ෆේසින් කොටස. ඊට පස්සේ අපි ඉදිරිපස අතට අවශ්‍ය ෆේසින් කොටසත් ඒ වගේම කපා ගන්න යන්නේ. මේ වගේ ඉඩ තියෙන තැනකින් මේ වගේ රෙදි කොටස තියලා අපි කපාගත්ත බ්ලොක් එක තියලා මේකට හරියන විදිහේ ෆේසින් කොටසක් අපි කපා ගන්නවා. ඊට පස්සේ මේ ආකාරයට අපි අතට පිටුපස කරට අවශ්‍ය ෆේසින් කොටස් සහ පිටුපස අතට අවශ්‍ය ෆේසින් කොටස් කපලා මේ විදිහට අපි මාරු වෙන්නේ නැති විදිහට මෙතනින් තියලා පින් කරගන්නවා. ඉතුරු ෆේසින් කොටස් ටිකත් මේ ක්‍රමයටම කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ජම්ප්සූට් එක අපි මහලේ ඉවර කරගන්නේ කියලා. මේ තියෙන අපි කපාගත්ත පිටුපස කොටස මුලින්ම අපි කරන්නේ මේ රෙද්ද පිටුපස කොටසට සහ ඉස්සරහා කොටසට අත්වලට අවශ්‍ය ෆේසින් කොටස් අල්ල ගන්නවා. මේ තියෙන්නේ මම කපාගත්ත ෆේසින් කොටස්. අපි කරන්නේ මේක මෙන්න මේ විදිහට ෆේසින් කොටස මේ විදිහට අතට තියලා මේ විදිහට දෙපැත්තටම තියලා අපි මේක මේ විදිහට මහ ගන්නවා. මම ඔයගලන්ට දැන් මේක මහලා පෙන්නන්නම්. දැන් මම මේ විදිහට මේකේ ෆේසින් එක මේ විදිහට හොඳ පැත්ත තියලා අල්ලගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේකේ මේ වගේ කොනෙන් සිග්සැග් පාරක් ගහගෙන තියෙනවා.
මේකෙන් නූල් යන එක නවත්තන්න ඔයගලන්ට ඕලොක් මැෂින් එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ අපේ මැහුම් වාසි ඉඩ තියෙනවනේ අන්නේ ඉඩ අපි මෙන්න මේ විදිහට කතුරක් අරගෙන පොඩි පොඩි කොටස් වලට මෙහෙම අපි මහපු මැහුම් පාර කැපෙන්නේ නැති වෙන විදිහට පොඩ්ඩක් මෙහෙම කපා ගන්න. ඊට පස්සේ අපි කරන්නේ මේක මෙන්න මේ විදිහට හරවලා අපි මේ මැහුම් වාසි පැත්ත අපේ ෆේසින් කොටස පැත්තට එන විදිහට මෙන්න මේ විදිහට තියාගෙන ෆේසින් කොටස පැත්තෙන් ආයෙ තව මැහුම් පාරක් ගහගෙන යනවා. මේ විදිහට මෙන්න මේ තියෙන අපේ කන පිට පැත්ත මේ තියෙන ෆේසින් මැහුම් වාසි ඉඩ කොටස ඒක අපි එළිය පැත්තට එන විදිහට තියාගන්න. ඊට පස්සේ ෆේසින් කොටස මේ පැත්තට හරවලා මේ තියෙන අපේ මැහුම් පාර කලින් ගහපු ඒකට ෆේසින් කොටස පැත්තට වෙන ෆේසින් කොටස උඩින් මේ විදිහට ආයෙ තව මැහුම් පාරක් ගහන්න. දැන් මේ තියෙන්නේ මම මේ විදිහට ඇතුල් පැත්තෙන් මැහුම් පාරක් ගහලා මම මේක හොඳට අයන් කරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක මේ විදිහට හැරෙව්වට පස්සේ එළිය පැත්තට කිසිම මැහුම් පාරක් පේන්නේ නැති විදිහට ලස්සන්ට මේ අත්කට මෙහිලා තියෙනවා. දැන් මේ වගේ අපි උඩ කොටසේ කොටස් හතරම අත්කටවල් හතර මේ විදිහට ෆේසින් කොටස් අල්ලගෙන ඉවර කරලා ඊට පස්සේ අපි මේ ඇතුල් පැත්තේ තියෙන ඇඳගත්ත ඩාට් එකත් මහලා ඉවර කරගන්නවා කොටස් හතරෙම. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තියෙන්නේ මම ෆේසින් කොටස් අල්ලලා ඉවර කරගත්ත සහ ඩාට් මහලා ඉවර කරගත්ත ඉදිරිපස කොටස සහ පිටපස කොටස් දෙක. මේකෙදි මම ඉදිරිපස කොටසේ ඩාට් දෙක මහලා තියෙනවා. අත්කටවල් දෙකේ ෆේසින් කොටස් දෙක අල්ලලා තියෙනවා. ඒ වගේම ඉදිරිපස කර ෆේසින් කොටස අල්ලලා ඉවර කරගෙන තියෙනවා. පිටපස කොටසේ මම ඩාට් දෙක මහලා තියෙනවා. පිටපස කොටස් දෙකේ අත්කටවල් දෙකේ ෆේසින් කොටස් දෙක අල්ලලා තියෙනවා. හැබැයි මම කර වටේ ෆේසින් කොටස තාම අල්ලලා නැහැ. අපි ඒක සිපර් එක අල්ලන වෙලාවට තමයි අල්ලන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද අපි මේක මෙතනින් උඩ කොටස නවත්තගෙන අපි ඊට පස්සේ කලිසම් කොටස මහනවා. මහලා ඒක මේකට අල්ලනවා. අපි බලමු කොහොමද කලිසම් කොටස මහන්නේ කියලා. මේ තියෙන්නේ අපේ කලිසමේ පිටපස කොටස සහ ඉදිරිපස කොටස. මේ තියෙන පිටපස මේ තියෙන ඉදිරිපස. අපි මුලින්ම කරන්නේ මේක මේ ඉන වටේ අපි දාගත්ත ඩාට් හතර මහලා ඉවර කරගන්නවා. දැන් මේ තියෙන්නේ අපි ඩාට් මහගත්ත පිටපස කොටස් දෙක. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ පිටපස කොටස් දෙක මෙහෙම එක පිට එක තියලා මේකේ මේ කරුව මහ ගන්නවා. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න අපි මෙතන වැඩිපුර අඟලක් තියලා තමයි සිපර් එකට මේක කැපුවේ. ඒක නිසා අපි මේ වැඩිපුර අඟල අල්ලලා තමයි මහ ගන්න ඕනේ. හැබැයි අපි මෙතන සිපර් එක අල්ලන්න මෙතනදී අඟල් හතරක් වගේ අපි සිපර් එක අඟල් හතරක් වගේ පල්ලෙහාට අල්ලනවා. මෙතන ඉඳලා මෙතෙන්ට අඟල් හතරක් ඉඳ තියෙන. එතන ඉඳලා ඉතුරු ටික තමයි අපි මේ වෙලාවේ මූට්ටු කරන්නේ. මේ විදිහටම අපි ඉදිරිපස කොටස් දෙකත් අරගෙන මේ වගේ ඉදිරිපස කොටස් දෙකෙත් අපි ඩාට් මහලා තියෙන්නේ. මේ වගේ ඉදිරිපස කොටස් දෙකත් එක උඩ එක තියලා ඒකෙත් මේ වගේ කරුව අපි මේ විදිහට මහ ගන්නවා. දැන් මේ තියෙන්නේ අපි ඩාට් මහගත්ත ඒ වගේම කරුව මහල ඉවර කරගත්ත කලිසම කොටසේ ඉදිරිපස කොටස අපි මේකට උඩ කොටසේ ඉදිරිපස කොටස තියලා මහ ගන්න තමයි හදන්නේ. අපි මේ උඩ කොටසේ ඉදිරිපස කොටස අරගෙන මේ වගේ ඉන පැත්තෙන් දෙකට නවලා අපි මෙතන මැද සලකුණු කරගන්නවා. අපි මේ මැද සලකුණු කරගෙන මේකේ හොඳ පිටට එන විදියට මේ වගේ තියලා මෙන්න මේ විදියට මැද මෙතන කරුව මෝට්ටු කරපු තැනට එන විදියට තියලා මෙතන ඉඳලා දෙපැත්තට අපි මේ විදියට මේක ඉන මෝට්ටු කරගන්නවා. දැන් අපි මෙන්න මේ විදියට ඉදිරිපස කොටස කලිසමේ ඉදිරිපස කොටස සහ උඩ කොටස ඉදිරිපස කොටස් දෙක එකට අල්ලගෙන ඉවරයි. අපි බලමු කොහොමද පිටපස කොටස් දෙක අල්ලගන්නේ කියලා. මේ තියෙන අපි ඩාට් මහගත්ත කලිසමේ පිටපස කොටස අපි මේක අරගෙන මේකට මෙන්න මේ විදියට මේ තියෙන පිටපස්සේ උඩ කොටස මේක මේ විදියට හොඳ පිට හමු වෙන විදියට තියලා මේ වගේ මේ පැත්තේ දෙපැත්තෙම අපි අඟලක් ඉඩ තියුවා මේ කොටසෙත් අන්නේ අඟල මේ විදියට ඉතුරු කරගෙන අපි මේ විදියට මේ කොටස් දෙක මූට්ටු කරගන්නවා මේ විදියට. මේ මෙතනින් සහ මෙතනින් මේ සිපර් එක අල්ලන්න තමයි මේ මැද ඉඩ තියලා තියෙන්නේ. දැන් මම මේ විදිහට ඉන කොටස් මූට්ටු කරගෙන ඉවරයි. අපි තාම මෙතන කර පයිපින් එක අල්ලලා නැහැ පිටපස කොටසේ. අපි හදන්නේ මේ පිටුරු කරගත්ත ඉඩ ප්‍රමාණයට මෙන්න මේ වගේ සිපර් එකක් අල්ලගන්න. මම මෙතන අඟල් 20ක් දිග සිපර් එකක් අරගෙන තියෙන්නේ. මම මේ සිපර් එක මේක ඉන්විසිබල් සිපර් එකක් සිපර් ෆුට් එකක් යොදාගෙන ඔයගොල්ලන්ට පුළුවන්
මේ වගේ සිපර් එකක් මෙතෙන්ට අල්ලගන්න. මම දැන් මේ සිපර් එක මෙතෙන්ට අල්ලගන්න යන්නේ. සිපර් එක අල්ලගෙන ඉවර වෙලා ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕන මේ තියෙන අපේ පිටුපස කොටස කලිසමේ පිටුපස කොටස මේ කලිසමේ පිටුපස කොටසට කලිසමේ ඉදිරිපස කොටස මේ වගේ එක උඩ එක තියලා අපි මෙන්න මේ වගේ කරුව මහ ගන්න. මේ වගේ කරුව මූට්ටු කරගන්නවා. සිපර් එක අල්ල ඉවර වුණාට පස්සේ මේ වගේ කරුව මූට්ටු කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ අංශ දෙකත් මූට්ටු කරගන්න. අංශ දෙක අපිට පුළුවන් මේ වගේ ඉන කොටස් දෙක අරගෙන ඉන එක ළඟින් මෙහෙම තියලා ඊට පස්සේ එතන ඉඳලා මේ වගේ පහළට සහ උඩට මූට්ටු කරගන්න. අපි සිපර් එකත් අල්ලලා ඉන සහ කරුව කොටස් මහල ඉවර වුණාට පස්සේ පිටුපස කර නිමා කරගන්නේ කොහොමද කියලා බලමු. දැන් අපි මේකේ මේ උරහිස කොටස ඇරෙන්න උරහිස කොටස සහ පිටුපස කර කොටස ෆේසින් එක ඇරෙන්න අනිත් සියලුම කොටස් මහගෙන තියෙන ඉන අල්ලලා අපි අංශය මූට්ටු කරලා තියෙනවා මේ වගේ. ඊපස්සේ මෙතන කරුව මහගෙන තියෙනවා. අපිට තව මහන්න තියෙන්නේ මේ කකුලේ වාටිය මහගෙන ඉවර කරගන්න තියෙනවා. මේ කර මහගන්න තියෙනවා. අපි බලමු කොහොමද මේ කර මහගන්නේ කියලා. ඒකට මුලින්ම මම මෙන්න මේ විදිහට මේක හොඳ පැත්ත හරව ගන්නවා. හරවගෙන මෙන්න මේ වගේ අපි මේක දිග අර ගන්නවා. මේ තියෙන අපි අල්ලපු සිපර් එක මේක මෙහෙම දිග අරගෙන මේ තියෙන අපි කපාගත්ත ෆේසින් කොටස් දෙක මේකෙන් එක කොටසක් අරගෙන අපි මෙන්න මේ විදිහට හොඳ පිට හමු වෙන විදිහට මේ විදිහට තියනවා. තියලා අපි මේක පින් එකකින් රඳව ගන්නවා. දැන් අපි මේක මහගන්නේ කොහොමද කියලා බලමු. අපි මේක මහගන්නේ මේ පැත්තේ ඉඳලා මෙන්න මේ වගේ අපි මහුවා සීඩ තියාගත්ත අඟල් භාගෙ මෙහෙම මෙතෙන්ට වෙනකම් මහගෙන ඇවිල්ලා ඊට පස්සේ අපි කරන්නේ මෙතන අපි මේ සිපර් එක තියෙනවනේ. මෙන්න මේ සිපර් එකේ සිපර් එකේ දැති ටික තියෙන තැනින් මෙන්න මේ වගේ මෙහෙම පහළට මහනවා. මේ වගේ මෙතන සිපර් එකේ දැති ටික ඇඳුම පැත්තට එන්නත් එළිය පැත්තට මැහුම එන විදිහට මෙන්න මේ අයිනෙන් මහනවා. මේක මේ විදිහට මම ඔයගලන්ට පින් එකක් ගහලා පෙන්නන්නම් කොහොමද ඒක මහගන්නේ කියලා. මෙන්න මෙතනින් තමයි අපි හරියටම මහගන්නේ. ඊට පස්සේ අපි මේක අනිත් පැත්තට හැරෙවම අපිට සිපර් එක එළියට එනවා. මේ වගේ සිපර් එක එළියට එනවා. අපිට සිපර් එක වහගන්න පුළුවන්. මම මේක මහල ඉවර කරලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. දැන් ඔයගලන්ට පේනවා ඇති මම මේක මේ විදිහට මෙතනින් මෙහෙම මහගෙන ඊට පස්සේ මෙතනින් මෙහෙම මේ පැත්තට මහගෙන තියෙන්නේ. මම මෙතනින් ෆේසින් කොටසට සිග්සැග් පාරක් ගහලා තියෙනවා. ඊට පස්සේ අපි මේ කොටස අර කලින් වගේම මෙහෙම පොඩි කොටස් වලට කපා ගන්නවා. මේක හරවන්න පහසු වෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට අනිත් පැත්තට හරව ගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හරිම පහසුවෙන් මෙහෙම දැන් සිපර් කොටස එළියට ඇවිල්ලා තියෙනවා. කිසිම කොටසක් එළියට පේන්නේ නැහැ සහ කිසිම මැහුමක් එළියට පේන්නේ නැහැ. මේ විදිහට අපි පිටුපස කරේ අනිත් පැත්ත කොටසත් මහලා උරහිස මුට්ටු කරගන්න. දැන් මේ තියෙන්නේ අපි මහල ඉවර කරගත්ත ජම්ප්සූට් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති කර නිමා කරලා තියෙන සිපර් එක අල්ලලා කටවල් සියල්ලම නිමා කරලා ඊට පස්සේ මේ තියෙන ඉන කොටස කලිසම කොටසේ මේ වගේ අපි වාටිය මහලා නිමා කරගෙන තියෙන්නේ. පිටිපස්ස බැලුවොත් ඔයගොල්ලන්ට පිටිපස්සත් මම පෙන්නන්නම් මේ විදිහට ඉන්විසිබල් සිපර් එකක් කරලා මේ වගේ තියෙනවා. එහෙනම් අපි දැන් මේක මහගෙන ඉවරයි. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ වීඩියෝ එක මුලින් ඉඳලා බලලා මේ වගේ ලස්සන ජම්ප්සූට් එකක් ඔයාලගේ මෙෂර්මන්ට්ස් වලට අනුව මහගන්න. ඉතින් මේ වගේ අලුත්ම මොස්තර අරගෙන ඉදිරියේදීත් ඔයගොල්ලන්ට අලුත් වීඩියෝස් වලින් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මයි ක්ලාසට් channel එකත් එක්ක එකතු වෙලා හිටිය ඔබ සැමට ස්තුතියි. ඒ වගේම ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඒ පල්ලෙහා තියෙන රතු පාට button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන notification button එකත් click කරන්න. එතකොට ඔයගොල්ලන්ට අලුතෙන් එන වීඩියෝස් ඉක්මනටම බලන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.